කොහමද? අපි සවිය YouTube channel එකෙන්. සවිය YouTube channel එකෙන්. සිංහල කතා කරන්න පුළුවන්ද? පොඩ්ඩක් තමයි පුළුවන් නේද? කොහෙද මේ යන්නේ ඔයගොල්ලෝ? මතුගම. කොහෙද වැඩ කරන්නේ? මොනවාද වැඩ? වැඩ මොනවාද කරන්නේ? මම මේ බාස්ලත් එක්ක වැඩ කරන්නේ. ආ, බාස්ලත් එක්ක වැඩ කරන්නේ. දවසකට කීයක් හම්බ වෙනවද වැඩ කරාම? 3000ක් හම්බ වෙනවා. 3000ක් හම්බ වෙනවා. අද වැඩ කරේ නෑ? අද ගියේ නෑ වැඩට. බස් එකත් ඒ ඉන්නේ නේද? අපි සවිය YouTube channel එකේ YouTube ඉන්නවද? ආ. YouTube ඉන්නව නේ? පොඩ්ඩක් බලන්න සවිය කියලා හොඳේ. ආ. දවසට කීයක්ද හම්බ වෙනවද? 3000ක්. 3000ක් හම්බ වෙනවා. අපේ YouTube channel එකේ නම සවිය. ආ. අපි සවියක් අවශ්‍ය අයට සවියක් එනවා. ඉතින් ඔයාගේ දවසක ආදායම මම දෙන්නම්. ආ. හොඳයිද දෙන්නද? සතුටුයි නේද? සතුටුයි. ආ, මෙතන හරි. මෙතන 3000ක් තියෙනවා. මේක තියාගන්න එහෙනම්. හොඳයි නේද? හොඳයි. සතුටුයි නේද? මොකද නෝනට කියන්න තියෙන්නේ? ඒක දැන් එන්න බලන්න. නෑ. ඔයාලා මං කියන්නේ බලන්න කියලා YouTube channel එක අපේ සවිය අපි ඒකෙන් තමයි කරන්නේ හොඳේ. ඉතින් මේ මොකද සතුටුයිද? සතුටුයි සතුටුයි. ගොඩක් සතුටුයි. ඉතින් අපි එහෙනම් ගිහිල්ලා එන්නද? බබා? බයි. බයි සවිය. බයි. ආ, බයි බයි බයි. බබා වයස කීයද? අවුරුදු එකමාරයි. එකහමාරයි. බයි බයි බයි. එහෙනම් අපි යනවා. හරි එහෙනම් හරි. දෙවි පිහිටයි. ආ, දෙවි පිහිටයි බොහොම ස්තුතියි. ඔයාලා බුදු සරණයි කියලා නෙමෙයි දෙවි පිහිටයි කියලා නේ කියන්නේ නේ. දෙකම කියනවද නෑ? නෑ දෙවි පිහිටයි. දෙවි පිහිටයි කියලා කියන්නේ. එහෙනම් දෙවි පිහිටයි. පරිස්සමෙන් ඉන්න එහෙනම්. හරි.